ගයිස්, ඔයාලා අදත් ඉන්නේ Swiss Gaming YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි Free Fire video එකක් එක්ක. ඔයාලා දැනටමත් දන්න මොකද්ද වීඩියෝ එක කියලා. BR up ගන්න හොඳ ප්ලේස් එකක් තමයි මං අද අරන් ආවේ. සෝලෝ, ඩුවෝ, ස්ක්වාඩ් ඕන එකක් පිටින් ගිහිල්ලා ඔයාගේ රෑන්ක් එක සුපිරියටම අප් කරගන්න පුළුවන්. ඔයාලට ග්‍රෑන්ඩ් මාස්ටර් වුණත් ගහගන්න පුළුවන් එකෙන්. මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා නැති අය ලයික් කරලා, ඔයාලට මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි අද වැඩි කතා නැතුව අපි යන් අද අපේ වීඩියෝ එකට. ඔයාලා ඔන්න BR match එක ගියාට පස්සේ ට්‍රේන් එකේ ෂේප් එකේ බහින්න ඕනේ. මේ ඔයාලා බහින්න ඕනේ මෙන්න මෙතනට. ඔන්න ඔතනට තමයි ඉතින් ඔයාලා බහින්න ඕනේ දැන්. මේ ගානට තැන බලලා ගානට ප්ලෑන් කරන්න ඕනේ. හරිද? ඔහොම ගානට බහින්න ඕනේ කොහොමද කුරුණ උඩට බහින්න ඕනේ. තව එක්කෙනෙක් දෙන්නෙක් එක්ක ඔයාට ටිකක් වාසි. මේ මං වාසි ඔයාලට පස්සේ පෙන්නන්නම්. ඔය ෂේප් එක බහින්න ඕනේ. අනිවාර්යෙන් ඉතින් කිල් දෙකක් තුනක් ඉතින් ෂුවර් කරලාම ගහන්න ඕන ප්ලේස් එකක් තමයි ඉතින් මං අද අරන් ආවේ. ඔහොම බහින්න ඕනේ. ඊට පස්සේ හිමීට ඔතනින් පල්ලෙහාට ඕන ඔහොම හිමීට ගිහිල්ලා යාළුවාට කියන්න අර එහා පැත්තේ ලෑලි ගෙදරට මේ සැන්ටිනෝ දාගෙන ඉන්න කියලා දාන්න කියලා ඔයාලා දාන්න ඔය ගෙදරට. ඔයාලා අනිවාර්යයෙන්ම මතක් කරලා සැන්ටිනෝ කැරක්ටර්ස් දාගෙන ඉන්න. වෙන ස්කිල් නැතත් කමක් නෑ, සැන්ටිනෝ හිටියා නම් ඇති. හරිද? ඔන්න ඔහොම පැනලා ටක් ගාලා ක්ෂණිකව දුවන්න ඕනේ ගන් එකක් හොයාගෙන. දුර ගහලා ගන්න හම්බුනොත් තියෙන හැම ලට්ට ලොට්ට ඔක්කොම ටික අරන් එන්න ඕනේ. දුර ගහන ගනුයි ලං ගහන ගනුයි ඔක්කොම එක් ගන්න පුළුවන් හැම මගුලම අරන් උට්ට එන්න ඕනේ. දැන් ඔයාලට ඒ ගන් එක සෙට් නැත්තම් යාළුවට කියලා මේ ගන් එක මාරුවක් දාන්න. මං ඕකයි යාළුවෝ දෙන්නේ තුන් දෙනෙක් එක්ක ආවොත් වාසි කිව්වේ. නෝ ගන්නේ මාරුවක් දාන්න. පොඩ්ඩක් ඔය එහාට මෙහෙට යන ගමන් ඉන්න මේ මොකද මේ නැත්තම් එනිමි හිටියොත් ඔයාලට ගහන්න පුළුවන් උට ඔයාලට ගහන්න පුළුවන්. ෂේප් එකේ අවධානයෙන් ඉන්න දෙන්නම ඒ දෙන්නම ඒ ඔක්කොම අවධානයෙන් ඉන්න මේ එනිමි ආවොත් ඩෝන් ගාලා කෙලලා අරින්න තියෙන්නේ. වටපිටේ බල බල ඉන්න එනිමි එනවා කියලා. ෂේප් එකේ ආතල් එකේ ඉන්න තියෙන උට්ට වෙලා ඉතින් ආයේ. එනිමි දෙන්නෙක් අනිවාර්යයෙන් ඔතනට එනවා. එනකම් බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. ෂේප් එකේ බලාගෙන ඉඳලා ඉන්න තියෙන්නේ ඉතින්. එනිමි එක්කෙනා. ඌට කොහොම හරි ගහන්න ඕනේ. පේනවා ඉතින් ගහන්න පුළුවන් ඉතින් ඔතන ඉඳන් සුපිරියටම එනිමි එකට. පිටිපස්සෙත් එනිමි එක් ඉන්නවා. හරි ඌ එහෙම තියලා පිටිපස්සේ එනිමි අර ගහන්න කියලා පයින්න තියෙන්නේ. ආයි සැන්ටිනෝ දාලා පයින්න. සැන්ටිනෝ දාලා පයින්න. මෝඩ වැඩක් නේ උනේ. බලහක මාත් මෝඩයෙක් නේ. මෝඩ වැඩක්මයි කරගත්තොත් කරගන්නේ. චිප් එක ඕල් එකක් ගහලා එනිමියාට ගහන්න යන්න ඕන කොහොම හරි. එනිමියාට ගහලා ක්ෂණිකව උට්ට යන්න ඕනේ. ස්කිල් එක ඉවර වෙන්න කලින් උට්ට යන්න ඕනේ. පලේ උට්ට ආ මේ තියන් ගියා උට්ට. අන්න අන්න අතන තවත් එනිමියෙක් ඉන්නවා. ඔයාලට පේනවා ඇති අර දුවනවා මෝඩ මූසලෙක්. යාළුවා කිල් එක තමයි පැන්නේ. කවන්නේ කවන්නේ කිල් එක වන්න ගත්තා. කොහොමද කිල් එක ආවනේ. එච්චරයි වෙන්න ඕනේ. බලන් ඉන්න ඕනේ තව එනිමි එනවා කොහොමත් ඔතනට. ඔයාලට මතක් කරනවා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන් ඉන්න. ඔයාලට ඉතින් ඔයාලට මං සබ්ස්ක්‍රයිබ් ලා 100 දී ලොකු ගිව් එකක් දෙන්න බලාපොරොත්තු වෙලා සිටිනවා. මේ සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න. තව එක්ක ඉන්නවා. N94 කේ උණ්ඩ චුට්ටයි එන්නේ. ඒ හින්දා UMP line එකක් ගහගන්නේ. වාහනයක ඇවිත් අරුව හැප්පුවා. ඕ ගහන්න ඕන, ගහන්න ඕන, ගහ, ගහන් ගැහිල්ලක් තියෙන්නේ. ඕ ගහන්න, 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 ගහන්න. ඌ UMP එකෙන් තමයි කිල් එක ගහගත්තේ. පේනවා ඉතින් වැඩ. වැඩ්ඩෙක් තමයි මේ මිනිහට. ඕ ඉතින් කිල් 4ක් ගහගත්තා අපි දැනට. දැන්ට කිල් 4ක් ගහලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඔන්න ඔහොමයි ඉතින් මේ අද වීඩියෝ එක ඉවර වෙන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආයෙත් දවසක සෙට් වෙමු..